මැදිහත් වුණේ මාව සිරගෙදරින් එළියට දාලා, ඇත්ත වශයෙන්ම කියනවා නම් ජනතාවට පේන්න මම සිරගෙදරින් එළියට දැම්මා. නමුත් මගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් මට ලැබිලා නෑ. මම තමත් එක අංශයකින් බැලුවොත් තාම සිරකරුවෙක් තමයි. නමුත් අපි මෙතනදී අද උසාවියට ආවේ ඇපීල් එකට මම දේශපාලනය කරා කියලා බොරු චෝදනාවක් දැම්මා නිල ඇඳුමේ ඉන්නකොට. ඒක අපි ඔප්පු කරලා පෙන්වන්න ඕනේ ජනතාවට එවැනි ක්‍රියාදාමයක් එතන වුණේ නෑ. ඒක බොරුවට ගොතපු කතාවක් කියලා. ජනාධිපති මැදිහත් වුණේ මාව සිරගෙදරින් එළියට දාලා, ඇත්ත වශයෙන්ම කියනවා නම් ජනතාවට පේන්න මම සිරගෙදරින් එළියට දැම්මා. නමුත් මගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් මට ලැබිලා නෑ. මම තමත් එක අංශයකින් බැලුවොත් තාම සිරකරුවෙක් තමයි. නමුත් අපි මෙතනදී අද උසාවියට ආවේ ඇපීල් එකට මම දේශපාලනය කරා කියලා බොරු චෝදනාවක් දැම්මා නිල ඇඳුමේ ඉන්නකොට. ඒක අපි ඔප්පු කරලා පෙන්වන්න ඕනේ ජනතාවට එවැනි ක්‍රියාදාමයක් එතන වුණේ නෑ. ඒක බොරුවට ගොතපු කතාවක් කියලා.